my own world of make-believe. Kids screaming in the cradles, profanities. I see the world through ice covered in ink and bleach. Cross out the ones who heard my cries and watched me weep. I love everything. Fire spreading all around my room. My words. අපි ආවාද ලස්සන නගරයකට ලංකාවේ තියෙන මේ තමයි හලාවත. හලාවත හැදිලා තියෙන්නේ ජනප්‍රවාද අතක නම් වලින් හැදිච්ච ප්‍රදේශයක් කියලා තමයි මිනිස්සු කියන්නේ. ඉතින් දීවර ප්‍රජාව තමයි මේ වාසය කරන්නේ. ඉතින් අපි පොඩි රවුමක් ගහලා යමු. මේ තමයි හලාවත LK tourism. හලාවත මාළු මාකට් එකේ හලාවත කියලා කිව්වහම ඉතින් දීවර ප්‍රජාවක් තමයි ජීවත් වෙන්නේ. අපි ගිහිල්ලා බලමු මාකට් එකේ කොහොමද මාළු තියනවද මොනවද විස්තර කියලා. ගිහිල්ලා බලමු එන්න මාත් එක්ක. මේ පැත්තේ කරවල දිනනවා එහා පැත්තේ මේ මාළු දිනනවා මේ පැත්තෙන් අල්ලලා මේ පැත්තට ගෙනල්ලා වේලනවා එහෙම නේද අපි ගිහලා බලමු ලොකු මාළු मालू लाभाई दे बोले मालू आओगे ना हाँ मालू आओगे ना वारकन काले बने ये वारकन नहीं इधर मालू का ना मैं मुनाद बाले बाले गंडे ना हलावत में इन्होंने नहीं दे Rauter the balance on it.
මුරල්ලු. මොකද්ද? මුරල්ලු. බදලා ගන්න ඕනේ නේ. ඉරට වෙන රසයි. ඉරට. මාගට් එක ඇවිදගෙන යද්දි අපිට හම්බුණා තෙරේසා අම්මව. අම්මා පොඩි ගැටලුවක් තියෙනවා. කතා කරන්න පුළුවන්. ළඟට එන්නකො. අපිට ඕනේ මොකුත් නෙමේ මාකට් එකේ බැලන්ස් ටික කෙලින් කරලා මාළුවක් හරියට කරලා දෙන්න. මාකට් එකේ විතරක් නෙමේ එළවලු මාකට් එකේ කොහොමද දන්නේ නැහැ. මාකට් එකේ කෙලින් මාළුවක් දෙන්න හැමතැනම ඕක පිළිවෙල තියාගත්තා නම් හොඳයි. ඒ කියන්නේ හැම එක්කෙනාගේම තරහදී එක මට්ටමින් නැහැ. ඒ කියන්නේ කිලෝ එක කොටන කිලෝ එක කිරනවා නම් කිලෝ එක වදින්නේ නැහැ. එහෙම නේද? සාමාන්‍යයෙන් අපි කිලෝ එක දුන්නම කිලෝ එකක් නැහැ දෙනවා. සාදානට දෙන කට්ටියට දෙන්නේ නැහැ උත. ගණක් නැහැ උත. ඒකයි වෙන්නේ. ඒකයි වෙලා මාකට් එක සාධාරණයක්. ඒකයි. මේ සම්බන්ධව නිසි ක්‍රියාමාර්ග ගන්නල සිල්ලා සිටිනවා. අපි දැන් බලන්න යන්නේ හලාවත මොය කොහොම තත්ත්වය කියලා බලලා ඔයාලට ලස්සන වීඩියෝ එකක් මෙතනින් දෙන්නම්. ඊට හොලන්ඩ් ටිකක් සැරයි. ඉස්සරහට වාරකන්ලු වෙන්නේ. දිගටම රැඳිලා ඉන්න බලමු අපි ඉස්සරහට ගිහලා මොයට ගිහිල්ලා මොය මොකද තත්ත්වය කියලා. හලාවත මොයට මොය හරිම ලස්සනයි. අදනම් උලන් සරයි. අපිට බලා ගන්න පුළුවන් හැමතැනම කලපුව මොහොත එකතු වෙන තැන. අන්න අර හරිය තමයි කලපුව මොහොත එකතු වෙන තැන. හරියට මොය කියලා සලකන්නේ. මේ වගේ බලන්න නම් අනිවාර්යයෙන් හලාවතට එන්න ඕන. මොය මෙහෙම ලස්සනට පේන තැනක් මේ පැත්තේ නැහැ. ඉතින් හලාවතේ අතින් එළින් තියෙනවා. එන්නකො අපි ඉස්සරහට ගිහිල්ලා ඔය ළඟට පෙන්නන්න.
පාර පේනවා ඇති ගොඩබිම අවසන් වෙන්නේ මෙතනින්. මේ පැත්තේ මුහුද, මේ පැත්තේ කලපුව දෙකම යා වෙලා තියෙනවා මේ විදියට. අපි එන යන් හලාවත වටේ පොඩි රවුම. හලාවත වටේ රවුමක් දාලා එමු එනං ඈ. අපි දැන් යන් එනං හලාවත තියෙන ලස්සනම ඒ වගේම ප්‍රධානම ඉස්කෝල ටික මොනවද කියලා බලන්න යන්. ඉස්සරහට.
හලාවත කිව්වොත් ඉතින් ගොඩාක් ප්‍රසිද්ධයි මම මේ දැන් ඉඳන් ඉන්න තැන. මේක බලනවා හැමෝම මේ තැන අනිවාර්යයෙන්ම දැක්ක ගමන් දඳුරනවා. ඒකට උගක් හේතුවක් තමයි මෙතනට එන හැමෝම මෙතන අනිවාර්යෙන් ෆොටෝ එකක් ගන්නවා. මේ ගල් පිටලා තියෙන විදියට වෙන්න ඕන මං හිතන්නේ. ගොඩාක් පරණ බිල්ඩිමක්. අනිවාර්යෙන් වෙඩින් ප්‍රී ෂූට් හලාවත ගැහුවොත් මෙතන අනිවාර්යෙන් ෆොටෝ එකක් දෙයක් ගන්නවම තමයි. එච්චරම ප්‍රසිද්ධයි ඉතින්. ලස්සනම තැනක්. ඉස්සරහ අපිට ඉදිරියෙන් තියෙන මුහුද. හලාවත මුහුද. රැඳිලා ඉන්න අර ඉර බහින එක හරියටම ලස්සන සන්සෙට් එකක් ඔයාලට පෙන්නනවා අද හවසක. LK ටූරිසම් සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක ඉවරනකම් බලන්න. හලාවත වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්නත් අමතක කරන්න එපා. එනයි යන්න. හලාවත මිනිස්සු පුරුදු වෙලා ඉන්නවා හැන්දාම හැන්දෑවට එල්ල මේක ඇවිදලා යෝගින් බාරක් දාලා කොල්ල ක්‍රිකට් ගහලා මේක තමයි ඉතින් අපේ ගමේ තියෙන විශේෂ